කොහොමද යාළුවනේ ඔන්න අපි අදත් ආවා මැක්සිටි ඩෑෂ්බෝඩ් ප්‍රෝග්‍රෑම් එකත් එක්ක අලුත්ම දෙයක් අරගෙන. මැක්සිටි ඩෑෂ්බෝඩ් පදවන්න කලින් දැනගන්න මැක්සිටි YouTube channel එක දැන්ම subscribe කරන්න. ඔයාලගේ වාහනයක් ඇක්සිඩන්ට් එකක් වුණාම වෙන ඩෙන්ට් ඒවා තියෙනව නේද? ඒවා රිපෙයාර් කරගන්නේ කොහොමද කියලා ඔයගොල්ලෝ දන්නවද? පොඩි පොඩි ඩෙන්ට් රිපෙයාර් කරගන්නේ මෙන්න මේ වගේ තමයි. මේ තියෙන්නේ ඇත්තටම අපි ළඟට ඩෙන්ට් වෙලා ආපු වාහනයක්. දැන් මේ හරියටම ඩෙන්ට් පුලර් මැෂින් එකෙන් ඩෙන්ට් එක අරින විදිය තමයි අපි මේ කරගෙන යන ගමන් තියෙන්නේ. මොකද මේක හරියට මේ ඩෙන්ට් එක ඇදහැරියේ නැත්තම් කැට්ලෝ පේස්ට් වැටෙන ප්‍රමාණය වැඩි. එතකොට වාහනේට බලපෑම වැඩි. මොකද හරියටම අපි තහඩුවේ මට්ටමට මේක ඩෙන්ට් පුලර් එකෙන් ඇදලා ගත්තට පස්සේ වැඩේ 100%ක් නිමාව ගන්න පුළුවන්. මොකද වාහනේත් වැඩි අර කැට්ලෝ එකම වැටලා නැති නිසා වාහනේ ක්වොලිටි එකට කිසිම බලපෑමක් වෙන්නේ නැහැ. එහෙනම් අදත් ඔයාලා නොදන්න ගොඩාක් විස්තර අපෙන් දැනගන්න නැති. එහෙනම් අපි ඊළඟ එපිසෝඩ් එකේදී හම්බ වෙමු. මැක්සිටි ඩෑෂ්බෝඩ් පදවන්න කලින් දැනගන්න මැක්සිටි YouTube channel එක දැන්ම subscribe කරන්න.